ජීවිතේ ඔබ ඉලක්කවලට යන්න උත්සාහ කරන්න. කවදාවත් උත්සාහය අතාරින්න එපා. ඔබ පැරදුනත් උත්සාහය අතාරින්න එපා. මොන බාධක මොන ප්‍රශ්න ආවත් ඔබේ ඉලක්කයට ඔබ යනකම් ඔබේ උත්සාහය අතාරින්න එපා. ඔයා යන ගමනේ ඔයා වැටෙයි. නැගිටින්න. ආයි වැටෙයි. ආයි නැගිටින්න. එපා වෙයි. ඒත් අල්ලන් ඉන්න. ආයි වැටෙයි. ආයි නැගිටින්න. මෙහෙම ගමනක් යන කෙනෙක්ට විතරයි තමුන්ගේ ජීවිතේ ඉලක්කවලට යන්න පුළුවන් වෙන්නේ. ඔබේ ජීවිතේ අවසානයේ ආපහු හැරිලා බලනකොට සතුටක් දැනෙන්නේ ඔයා ආපු ගමන ගැන. ඒ කියන්නේ මිනිස්සු හරි ආඩම්බරෙන් කියන්නේ මාව මිනිස්සු වට්ටන්න හැදුවා, මාව පාගන්න හැදුවා. හැබැයි මම නැගිට්ටා. මම නැගිටලා ඉන්නවා. කාටවත් වට්ටන්න බැරි, කාටවත් පාගන්න බැරි මනුස්සයෙක්. උත්සාහ කරන්න, උත්සාහ කරන්න, කවදාවත් උත්සාහය අතාරින්න එපා. මොන බාධකය මොන ප්‍රශ්නය ආවත් ඔබේ ඉලක්කයට ඔබ යන ගමන නවත්වන්න එපා..